Hello, I'm Nadika. I'm from Homagama. I am currently working as a nurse at Base Hospital Homagama. I plan to go to UK. I want to do IELTS test for that. ඉතින් මම ටීචර් කෙනෙක් ඇත්තටම IELTS කරන්න හොය ඉන්නකොට මගේ යාළුවෙක් චිත්‍රානි ටීචර් ගැන මට කිව්වා. ඇත්තටම මම මෙතෙන්ට ආවට පස්සේ මට මගේ තිබිච්ච ගොඩක් දුර්වලකම් හදාගන්න පුළුවන් වුණා. මම ඉංග්‍රීසි ඇත්තටම අතෑරලා හිටපු කෙනෙක්. මගේ এডুকেෂන් වලින් පස්සේ ටීචර් අපිට ඇත්තටම IELTS වලට ඉගෙන ගන්න ඕනි එක්සර්සයිස් ගොඩක් දුන්නා. අපි ඒව ඇත්තටම කරගෙන යනවා හැමදාම ටීචර් බලනවා කරාද කියලා ආවට පස්සේ අපිට ඒවට මාක්ස් දෙනවා. ඒකෙන් අපි ඊගා දවස කොහොමද කරන් එන්න ඕන මොනවද අපේ වැරදි කියලා අපි හදාගත්තා. ඇත්තටම ඔයාලට රට යන්න සිහිනයක් තියෙනවා නම් මම කියනවා චිත්‍රානි ටීචර් ගාවට ඇවිල්ලා බලන්න කියලා. මොකද ටීචර් හරි ෆ්‍රෙන්ඩ්ලි අපිට උගන්වනවා. ඔයාලටත් මම ආරාධනා කරනවා මේ මෙතන ඇවිල්ලා ඔයගොල්ලන්ගේ සිහිනය සැබෑ කරගන්න කියලා.